ඉතින් කියනවකෝ මොනවාද රිසල්ට්? රිසල්ට්ස් කියන්නේ පීරිසංගගේ පුතා. ඔව්. ඌ වැඩ දෙකක් පේන්නේ. නෑ හොඳ වැඩේ හොඳ වැඩේ. කොහොමත් ඕක මහාචාර්යා වගේ නේ හිටියේ. කාන්ති ආන්ටිගේ දූ රුවනි. ඔව්. ඒකිත් ෆේල්. අර කොණ්ඩේ දිග කෙල්ල. ඔව්. නේ විතරක් හොඳ වැඩේ. නිමේෂා. හා. තිලින. නෑ. පැතුම්. ඔව්. ගිහාන්. හා. ඔක්කොම ෆේල්. හොඳයි හොඳයි. ඉතින් තමසගේ රිසල්ට් කියනවකෝ. ඉතින් උන් ඔක්කොම ෆේල් එකේ මං අමුතුවෙන් පාස් වේවි ඈ. මාත් ලිව්වේ උන් ලියපු විභාගෙමනේ. මාත් ෆේල්. ඇහුන්නේ. මාත් ෆේල්. ෆේල් නේ. ෆේල් නේ. ඔව්. උඹට මම ඔය මොකෝ කරන්න හදන්නේ? හිටාවකෝ. දැන් තමා උඹේ හොඳටම ඇස් වහ කට වහරින්නේ හොඳේ. ආ පන්ති යනවා කියලා කොහෙද කොහෙද නිරුවේ ගොඩ ඈ? ඇයි යකෝ? ඉතින් මං.